පළාත් පාලන ආයතන ඡන්ද විමසීම 2025ට අදාළව තැපැල් ඡන්ද පත්‍රිකා සහිත රක්ෂිත පැකට්ටු නිකුත් කිරීම අද කෑගල්ල කාර්මික විද්‍යාලයේදී සිදු කෙරුණා. කෑගල්ල දිස්ත්‍රික්කයේ පළාත් පාලන ආයතන 12ක් සඳහා මෙවර ඉදිරිපත් වූ තැපැල් ඡන්ද අයදුම්පත් සංඛ්‍යාව 33,465ක්. එම අයදුම්පත් අතරින් තැපැල් ඡන්ද 603ක් ප්‍රතික්ෂේප කෙරුණා. ඒ අනුව පිළිගත් මුළු තැපැල් ඡන්ද අයදුම්පත් සංඛ්‍යාව 32,862ක්. තැපැල් ඡන්ද නිකුත් කිරීම මෙවර ශාලා 26කදී සිදු කළ අතර වරකාපල, ගලිගමුව, රඹුක්කන, දැරණියගල සහ දෙහියෝවිට යන පළාත් පාලන ආයතන 6ක් සඳහා අද දින තැපැල් ඡන්ද 16,120ක් නිකුත් කෙරුණා. ඒ අනුව අප්‍රේල් මස 22, 23, 24, 28 සහ 29 යන දිනයන්වලදී පළාත් පාලන ආයතන ඡන්ද විමසීමට අදාළව තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීමට නියමිතයි.